Hello guys, කොහොමද ඔයාලට? අද අපේ නිවාඩු දවස guys. ඒක නිසා අපි හිතුවා අද පොඩි අවුටින් එකක් ගිහිල්ලා 4DX film එකක් බලලා ඊට පස්සේ පොඩි ෂොපින් පාරක් ගිහිල්ලා එන්න. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක අද අපි ගිහිල්ලා බලමු අද දවස ගෙවෙන්නේ කොහොමද කියලා. මේක තමයි ෆිල්ම් හෝල් එක. මෙතනින් තමයි ෆිල්ම් හෝල් එකට ඇතුල් වෙන්න තියෙන්නේ. මෙතනට ආපු ගමන්ම guys මේ විදිහට තමයි තියෙන්නේ. මේ ඔයගොල්ලෝ මගේ කලින් 4DX video එකත් බලලා ඇති. අද අපි බලන්න යන්නේ guys Snow White කියන ෆිල්ම් එක. මෙතනින් තමයි ටිකට්ස් ගන්න තියෙන්නේ. අපි එහෙනම් ඉස්සෙල්ලම ගිහිල්ලා ටිකට්ස් ගමු. බලමු අපි ගිහිල්ලා මේ තියෙනවද කියලා ටිකට්ස්. අපි බලන්න ආවේ මෙන්න මේක Snow White එකේ 4DX එක. අපිට ඕනි ටිකට් දෙකක්. ටිකට් එක එනවා. ඕකේ. මේකේ තියෙන Snow White 4DX එක. ටිකට් එක ගත්තා ගයිස්. අපි දැන් යන් අපේ රසම රස පොප්කෝන් එක ගන්න. ගයිස් පොප්කෝන් ෆැක්ටරි එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. බලමු පොප්කෝන් මොනවාද අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ කියලා. කොච්චර අලුතෙන් ආවත් අපි හැමදාම කන ජාතියක් තියෙනවා. ඒක තමයි ගන්නෙ. කොම්බෝ එකෙන් ගමු. එකත් හරි අපේ ඕඩර් එකක් දැම්මා. දැන් අපි බලන් යමු අපේ ඕඩර් එක එනකන්. ඔව් ගන්න. මේ පස්වෙනිදා ගයිස් අපේ ඕඩර් එක ආවා. මං ගත්ත කැපිචිනෝ එකක් ගයිස්. මොකද මේ මට පොඩ්ඩක් අසනීප වෙලා ඉන්න හින්දා. ඊට පස්සේ අපි ගත්ත ඩබල් චීස් පොප්කෝන් එකයි ස්වීට් මේ තියෙන පොප්කෝන් එකයි ගත්තා අපි. එහෙනම් ගයිස් අපි යමු අපේ ෆිල්ම් එක බලන්න. අපේ හෝල් එක තියෙන්නේ උඩ තට්ටුවේ. මේ එතනට යන්න තියෙන්නේ. අපි යන්න හදන්නේ 4DX film එක බලන්න. ගයිස් මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. අපි එහෙනම් ගිහිල්ලා බලමු අපේ 4DX Snow White මොන වගේද කියලා. 스스로 영화와 하나가 되는 특별한 영화. 그녀의 아름다움에 마치 특별한 힘까지 깃들어 있는 것처럼 보였죠. බැලුවද ෆිල්ම් එක? හොඳයිද? නියමයි. ගයිස් මේක මෙයාගේ මේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක. දැන් අපි යනවා ෂොපින් කරන්න. මේ දවස්වල ගයිස් මෙහි ස්ප්‍රින්ග් එකට කට්ටිය රෙඩි වෙන ගමන් වසන්ත සමයට අපි බලමු අපිට මොනවාද ගන්න තියෙන ඇඳුම් කියලා. මේ ටිකේ තියෙන්නේ කිඩ්ස් ඒරියා එක. ඒක නිසා අපිට මේ ෆ්ලෝ එකේ ලොකු දෙයක් නෑ ගයිස්. අපි හොයාගෙන යමු. පහළට යන්න වෙන්නේ. ඔව් නේ, අපි ඔව් පහළනේ. ඔව් පහළට යන්න. 2,000 years later. Guys අපි මේ ඩිපාර්ට්මන්ට් ස්ටෝර් එකේ හැම තැනම වගේ ඇවිද්දා, හැම ෂොප් එකම වගේ ඇවිද්දා ගයිස්. තාම මේ ස්ප්‍රින්ග් එකට හරියට අප්ඩේට් වෙලා නැහැ කිසිම මේ කියන්නේ කිසිම ෂොප් එකක්. තියෙන ඒවා ඔක්කොම මේ ටිකක් අවුට්ඩේටඩ් වගේ නේ. මේ එකක්වත් සෙට් වුණේ නෑ ගයිස්. ඊට පස්සේ අපි තීරණය කරා මොන හරි රස කෑමක් කාලා ගෙදර යන්න. අපි බලමු අපිට මොනවද ගන්න තියෙන්නේ කියලා. අපි මේ ඩිපාර්ට්මන්ට් ස්ටෝර් එකේ යට තියෙනවා ෆුඩ් කෝට් එකක්. අපි ඒකට ආවා මේ මොන හරි කන්න කියලා බලන්න. බලමු අපිට මොනවද කන්න තියෙන්නේ කියලා. මාර සුවඳයි ගයිස් මේකට එනකොට. මේ සුපර් මාකට් එක මෙතන මේක ඇතුලේ තියෙන. පිජාමස් තියෙනවා නේ. ඔයාලට පිජාමයක් අරන් දෙන්න? මේ තියෙන්නේ ගයිස් අපේ ෆුඩ් කෝට් එක. ඒකේ තියෙනවා මේ එක එක ජාති කෑම. ඔය කෑම. බලන්න බෑ. ඔව්. අපි දැන් වටේ ඇවිදලා බලලා ඊට පස්සේ කෑමක් සිලෙක්ට් කරගමු. මෙතන තියෙනවා. අපි එක දවසක් මෙන්න මේකේ මේ කන්න හදලා තිබුණ නෑ නේද? ආ ඔව් නේද? මොකද්ද අපි එදා බැලුවේ? ආ මේ තියෙන බුල්කෝගි පොකොම් පබ් එකනේ. මේකනේ. ගයිස් අපි මේ මෙතන තියෙන වියට්නාම් ෂොප් එකකට ආවා. ඒකේ තියෙනවා ෆ්‍රයිඩ් රයිස්. මේ වෙලාව අපි ගොඩක් කලකින් මේ වෙන රටක ෆ්‍රයිඩ් රයිස් එක try කරපු නැති නිසා පොඩ්ඩක් කාලා බලන්න කියලා බැලුවේ. මේ අපි එහෙනම් ඔඩරේ දාමු. 불고기 볶음밥이 하나랑 네. 닭고기 칼국수 하나. 불고기 볶음밥 하나, 닭고기 칼국수. 네. 네, 결제해드릴게요. 네. 영수증 드릴까요? 아, 아니 없어도 돼요. 감사합니다. 네, 감사합니다. අපි ඕඩර් එක ප්ලේස් කරලා තියෙන්නේ ගයිස්. අපිට අපේ ඕඩර් එක රෙඩි වුණාට පස්සේ මෙන්න මේක රින්ග් වෙනවා. මේ ටෝකන් එක රින්ග් වෙනවා ගයිස්. එලාම් එකක් එක්ක වයිබ්‍රේට් වෙනවා. මේ ඊට පස්සේ අපිට ගිහිල්ලා ඕඩර් එක අරගන්න තියෙන්නේ. අපේ ඕඩර් එක රෙඩි ගයිස්. මේක වයිබ්‍රේට් වෙනවා. අපි ගිහිල්ලා ඕඩර් එක අරන් එමු. ගයිස් මේ තියෙන්නේ බුල්කොගි පොකුම් පබ් කියන එක. මේක මේ කොරියන් නමක් තිබ්බට මේක මේ වියට්නාම් ෆ්ලේවර් එකක් තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ තක්කොගි සල්ගුක්සු එකක්. ඒ කියන්නේ වියට්නාම් ලගේ හාල් වලින් හදන සුප් එකක්. අපි එහෙනම් කාලා බලමු. සුවඳයි, හොඳ රස පාටක් තියෙනවා. සුපර්. මේක මේ සුප් බොන හැන්දක්ම තමයි නෝමල් හැන්දි මේ මේකටත් හම්බෙන්නේ නෑ. අපි ඒකෙන් මේ බීලා බලමු. කාලා බලමු. කොරියන් ෆ්‍රයිඩ් රයිස් එක වගේ නෙමෙයි ගයිස්. මේක මේ ලංකාවේ රයිස් එකටත් පොඩ්ඩක් සමානයි වගේ. පොඩි රසක් තියෙනවා. රසයිද කියලා බලන්න. ඕක නම් චිකන්. මේ ගයිස් අපි චිකන් වලින් ගත්තේ. මං ආසම සුප් ජාතිය. මේක මේ වියට්නාම් සල්ගුක්සු කිව්වම කොරියාවේ ටිකක් ප්‍රසිද්ධයි ගයිස්. කොරියන් අය සෑහෙන ආසයි වියට්නාම් කෑම වලට. එහෙනම් අපි කාලා බලමු. මේ විදිහට අපි අපේ කෑම එක ඉවර කරා. එහෙනම් ගයිස් මෙච්චර වෙලා වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. මොනවා හරි අපේ අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ගයිස්. ඊට පස්සේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ගයිස්. එහෙනම් අපි මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න. අන්‍යොන් සරංහේ.